ගන්න ඔබට ඉතා වටිනා දෙයක් තමයි අද අරන් ආවේ. ඔබේ ෆස්ට් ඉයර් විභාගෙට, ඒ කියන්නේ පළවෙනි වසර අවසානයේදී ඔබට පැවැත්වෙන විභාගයට මුහුණ දෙන්න ඔබට අනිවාර්යෙන් ලොකු ධෛර්යයක් අවශ්‍යයි. ඉතින් එහිදී ප්‍රැක්ටිකල් සහ තියරිකල් වශයෙන් පේපර් කොටස් දෙකක් තියෙනවා. ඉතින් ඔබේ තියරි කොටස් වල සම්පූර්ණයෙන් මේ විෂයන් 12කින් පමණ එන පේපර් එකක් තමයි ඔබට හම්බෙන්නේ. ඒ කියන්නේ පේපර් කොටස් වශයෙන් තමයි ඔබට හම්බෙන්නේ. ඉතින් ෆස්ට් ඉයර් එකේදී අපි කලින් වීඩියෝ එක කතා කරා ෆස්ට් ඉයර් එකේදී මේ එන සබ්ජෙක්ට් මොනවද ඒවා කරන්නේ කොහොමද කියලා. ඉතින් අද අපි ඔබට ගෙනාවේ ෆස්ට් ඉයර් ෆාස්ට් පේපර්ස් පොතක්, ඒ වගේම එහි උත්තරත් කීපයක තියෙන එකක් සමග. එතකොට ඔබට මෙහි උත්තරත් එක්ක තිබීමෙන් ඔයාලට යම්කිසි අවබෝධයක් මේ උත්තර ලියන විදිහේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ පොතක් පාවිච්චි කිරීමෙන් විශේෂ වාසියක් තමයි මෙහි පිළිවෙලට එකින් එක පේපර්ස් හදලා තියෙන්නේ. ඒ වගේම මෙහි ගොඩාක් පේපර් අපි අනවශ්‍ය විදියට ඇතුළත් කරලා නැහැ. මොකද කියනවා නම් එකම ප්‍රශ්න වගේ තමයි සමහර වසරවල ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ළඟදී රිලීස් වෙච්ච පේපර් මෙහි නැතුව ඇති. ඉතින් මේ පේපර් ඔබට ඔබේ ගුරුවරුන්ගෙන් ලබා ගන්න පුළුවන්. මොකද ඒ ළඟදී ආපු පේපර්ස් නිසා. මොකද ගොඩාක් මේකේ පේපර් පුරවලා මෙහි ප්‍රමාණය අර අපි මුලින් කිව්වා වගේ අපරාධේ කොළ ප්‍රමාණයක් විතරයි. මොකද එකම ප්‍රශ්න වගේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ සියලුම පේපර් තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ වගේම ඔබට හොඳම දේ තමයි මේ පොත පරිහරණය කිරීමෙන් හොඳම වාසි ලබා ගන්න. මෙහි තියෙන ප්‍රශ්නවලට ඔබ උත්තර වෙනම විශාල CR පොතක වගේ ලියන්න. ඒ ෂෝට් නෝට් එකක් විදිහට භාවිතා කරන්න. උදාහරණයකට අපි කියමු සෝෂියොලොජි කොහොමද අපේ හෙද වෘත්තියට සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තමයි ගොඩාක් වෙලාවට එකම ප්‍රශ්නේ විදිහට මේ පේපර්ස් වල ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ පේපර් ටික ඔක්කොම පිළිවෙලට ලස්සනට මෙහි සඳහන් කරලා උත්තර ලියලා CR පොතක් විදිහට තමන් ළඟ ෂෝට් නෝට් එකක් විදිහට තියාගන්න. ඉතින් මේ පේපර් පොතක මිල සහ ගෙන්න ගන්න ආකාරය අපේ WhatsApp නම්බරයට ඔබ NTS past paper book 1 කියලා දාලා first year කියලා දාලා මැසේජ් එකක් දාන්න. නැත්නම් අපිට කෝල් එකක් දෙන්න අපි මෙහි සඳහන් වෙන දුරකථන අංකවලට. ඉතින් අපි බලමු මේ පොතේ මොනවද අන්තර්ගත වෙන්නේ කියලා. ඉතින් මේක තමයි පොත. ඉතින් අපි බලමු මේ විදිහට තමයි තියෙන්නේ. ඔබට සබ්ජෙක්ට් ටික වෙන වෙනම දාලා තියෙනවා. ඒ වගේම ඔබට මේ පොතේ නම ස්ටුඩන්ට් නම්බරේ බැජ් එක තියලා වෙනම මේ පොත ඔබට තියාගන්න පුළුවන්. ඉතින් මුලින්ම තියෙනවා මෙහි අපි සඳහන් කරලා තියෙන්නේ මුලින්ම ෆන්ඩමෙන්ටල් ඔෆ් නර්සින් කියන පේපර්ස් ටික තමයි පිළිවෙලට දාලා තියෙන්නේ. මෙහි පේපර්ස් 8ක් සඳහන් කරලා තියෙනවා සම්පූර්ණ කම්ප්ලීට් පේපර්. ඊළඟට තියෙන ඇනටොමි ඇන්ඩ් ෆිසියොලොජි පේපර්ස් ඒ තියෙනවා 8ක් පමණ. ඉතින් ඒකේ සම්පූර්ණයෙන්ම එම පේපර්ස් ටික දාලා තියෙන්නේ. ඊළඟ හිස්ටරි ඇන්ඩ් එතික්ස් විදියට පේපර්ස් 10කටත් වඩා දාලා තියෙනවා. ඒ වගේම සයිකොලොජි සෝෂියොලොජි පේපර් 8කුත් දාලා තියෙනවා. ඒ වගේ මේ සියලු දේවල් වල ආන්සර් කොටසකුත් ඔබට දීලා තියෙනවා. සම්පූර්ණ වල ආන්සර්ස් නෑ. නමුත් ඔබට උත්තර ලියන විදියට අවබෝධයක් ලබා ගන්න මාර්කින් ස්කීම් කීපයක්ම හැම පේපර් කොටසකම දාලා තියෙනවා. ඊළඟට තියෙනවා ෆාමකොලොජි ඇන්ඩ් මයික්‍රෝබයොලොජි. ඒකෙත් පේපර් 6ක් පමණ දාලා තියෙනවා. පේපර් කීපයක උත්තර සමග අවසාන වශයෙන් ඔබට එනවා ඉංග්‍රීසි පේපරයක් එනවා. ඉතින් ඉංග්‍රීසි පේපර් එකකුත් මේ සඳහන් කරලා තියෙනවා ඔබට යම්කිසි අවබෝධයක් ලබා ගන්න. ඉතින් මෙම පොතේ උත්තර ලියන්න යන්න එපා. සමහර කොටස් වල උත්තර ලියන්න ඉඩ තිබ්බත් ඔබ වෙන CR පොතක උත්තර ලියලා එය ෂෝට් නෝට් එකක් විදිහට භාවිතා කරන්න. එතකොට ඔබට විභාගෙ ලං වෙනකොටම මේ පාවිච්චි කරලා හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් මේ පොත ඔබ දැන් ෆස්ට් ඉයර් විභාගේ ලං වෙනකන් ඉන්න එපා. ඔබට සමහරවිට දැන් මාස 2-3ක් ගිහිල්ලා යම්කිසි ප්‍රමාණයක් තියෙනවා නම් මේ පොත අරගෙන ඔබට පුළුවන් දේවල් උත්තර ලියලා හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ රූප සටහන් පවා තියෙනවා. මොකද මේ රූප සටහන් තමයි ඔබට බොහෝ ඇනටොමි පේපර් එකේ විදිහට එන්නේ. ඉතින් මේක තමයි පේපර් පොත. ඉතින් මේක තමයි එහි සම්පූර්ණ විස්තරයක් ඔබට යම්කිසි අවබෝධයක් ලබා ගන්න. ඉතින් මේ පොත ගෙන්න ගන්න මෙහි දැක්වෙන දුරකථන අංකයට කලම කතා කරන්න.